එකම එක දළදා වහන්සේ ගන්ධ කුටියෙන් එළියට වැඩියා කියනකොට ලක්ෂ සංඛ්‍යාත පිරිසක් නුවරට එකතු වුණා. මෙච්චර ජනී ජනයා ගෙන් ගෙවල් වලින් ගෙවල් අත්හැරලා දළදා වහන්සේ කරා පියවර නගන්න තරම් මිනිස්සු ඇද ගන්න ප්‍රාතිහාර්ය අද දළදා වහන්සේ පෑවද නැද්ද? මෙච්චර ජනී ජනයා එකතු කරනවා. මුළු ලංකාව පමණක් නෙවෙයි, පිට රටවල් වල මිනිස්සු, බෞද්ධයන් පමණක් නෙවෙයි, අන්‍යාගමික මිනිස්සු, සිංහලයන් පමණක් නෙවෙයි, වෙනත් ජාතීන් වල මිනිස්සු අද වෙනකොට කතෝලික අය දන්සැල් දෙනවා, මුස්ලිම් අය දන්සැල් දෙනවා, දෙමළ අය දන්සැල් දෙනවා. එතකොට ජාති වශයෙන් නැතුව ආගම් වශයෙන් නැතුව මිනිස්සු සමගි කරන්න එක දළදා වහන්සේට පුළුවන් වුණාද බැරි වුණාද? ඒක දළදා ප්‍රාතිහාර්ය නෙවෙයිද? ඒ තමයි දළදා වහන්සේගේ ප්‍රාතිහාර්ය.